සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඔයා මේ එකතු වෙලා ඉන්නේ කවි බ්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් මේ වෙනකොට අපි ගොඩ දෙනෙක් social media භාවිතා කරනවා. මේ social media පාවිච්චි කරද්දී message දාන්න, status දාන්න මේ වගේ වැඩි අපි සිංහල typing භාවිතා කරනවා. සිංහල ටයිපිංග සඳහා වුණු කීබෝඩ් ගොඩක් Google Play Store එකේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හැබැයි මම මේ අතරින් තෝරගත්ත එක කීබෝඩ් එකක් ගැන කතා කරන්න. මේ කීබෝඩ් එක තෝරගන්න විශේෂ හේතුවක් තියෙනවා. මොකද අනිත් කීබෝඩ් වලට වැඩිය අපි ආස කරන ෆීචර්ස් මේ කීබෝඩ් එකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක මම මෙහෙම පැහැදිලි කරන්නම්. අපි කැමති කීබෝඩ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකට ලස්සන තීම් එකක් ඇඩ් කරන්න. ඒ කියන්නේ අපේ ෆොටෝ එකක් නැත්නම් මොකක් හරි වෙන ෆොටෝ එකක් ඇඩ් කරගන්න. ඒ වගේම මේකේ තව තියෙන ෆීචර් එකක් තමයි ස්ටිකර් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි Unicode කන්වර්ටර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ කීබෝඩ් එකේ හොඳින් සිංහල ටයිප් වෙනවා. වැඩි කතා නැතුව අපි යමු කොහොමද මේ කීබෝඩ් එක ඩවුන්ලෝඩ් කරගෙන මේකේ සෙටින්ග්ස් හදාගන්නේ කියලා බලන්න. ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් ඉස්සරහට බලන්න ඕන කවි බ්‍රෝ YouTube channel එක දැම්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මේ වීඩියෝ එක like එකක් දාන්න, comment එකක් දාන්න. අපි යමු වීඩියෝ එකට. හරි පහළ තියෙන description එකේ link එකෙන් ඔයාලා flash keyboard කියන තැනට එන්න. මම මේක දැන්නම download කරගෙන තියෙන්නේ. ඔයාලා මේක download කරලා install කරගන්න. හරි ඊට පස්සේ අපි මේ app එක open කරගමු. මම මේ විදිහට app එක open කරගන්නවා. හොඳයි මේ විදිහට තමයි flash keyboard එක අපිට window එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මම මුලින් කිව්වා වගේ මෙතන emoji pack එකක් තියෙනවා ලස්සන. එක එක වගේ emojis වලට බලා ගන්න පුළුවන්. ඊළඟට sticker pack එකක් තියෙනවා. මේ sticker pack එක ඊළඟ update එකේදී බලාපොරොත්තු වෙන්න කියලා මේගොල්ලෝ දීලා තියෙනවා. ඊළඟට මෙතන එක එක font තියෙනවා. මේ font click කරලා අපිට කැමති විදිහට ලස්සනට typing කරගන්න පුළුවන්. මේ විදිහට අපිට එක එක font වලින් ඔබ type කරගන්න පුළුවන්. හරි ඒ වගේම තමයි මේකේ හොඳින් සිංහල ටයිප් වෙනවා. හොඳයි අපි ඊළඟට යමු මේකේ settings වලට. ඒකට මම මේ settings කියන එක ක්ලික් කරනවා. හරි ඉතින් අපිට බලා ගන්න පුළුවන් theme කියලා එකක්. ඉතින් මම මේ theme කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් custom theme එකක් කර theme store එකක් කියලා හරි. මම මෙතනින් custom theme එකක් දෙන්න. මම custom theme කියන එක select කරනවා. ඊට පස්සේ මම gallery කියන එක select කරනවා. මම මේ image එක select කරනවා. ඊට පස්සේ මම මේ හරි ලකුණ දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් උඩම එකෙන් බලා ගන්න පුළුවන් මේක rotation කරන්න පුළුවන් අපි කැමති විදිහකට. ඊළඟට මේක horizontal විදිහට තියෙනවා නැත්නම් vertical විදිහට තියෙනවනේ කියලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කැමති area එක මේ crop කරලා මේ crop කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන් keyboard එකේ opacity එක. මේක වැඩි කරනකොට keyboard opacity එක වැඩි වෙනවා. ඒ වගේම මේ කඩු කරනකොට මේ keyboard opacity එක අඩු වෙනවා. මම මේ දැන් save කියන බටන් එක දෙන්න. හරි. ඊට පස්සේ ඔය කරන්න ඕනේ ආපහු මේ save theme කියන එකෙන් ක්ලික් කරන්න. ඊට පස්සේ මම මෙතන okay කියලා දෙන්න. හරි. ඊට පස්සේ අපි ඊළඟ setting එකට මෙතන keyboard height කියලා තියෙනවා. මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් short normal tone කියලා. මේකේ කියන්නේ ඔයා keyboard එකේ තියාගන්න size එක. keyboard එකේ size එක. එක්කම keyboard එක ඉස්සර තියාගන්නවාද පොඩියට තියාගන්නවාද normal ගානට තියාගන්නවාද කියලා තමයි මේකෙදි අහන්නේ. මම මේක shortest කියලා දීලා දෙන්නේ. ඊට පස්සේ මම මේ පල්ලෙහාට වෙනවා. ඊට පස්සේ මෙතන emoji row කියන එකක් ඔයාලට බලා ගන්න පුළුවන්.
මේ ඉමෝජි රෝ කියන්නේ ඔයා වැඩිපුර භාවිතා කරන ඉමෝජිස් පේලියක් විදිහට කීබෝඩ් එකේ උඩින් බලා ගන්න පුළුවන්. ඒකට ටයිපින් කරනකොට වෙනම ඉමෝජි පැකට් එකට ගිහලා ඉමෝජිස් හොයන්න ඉන්න ඕන නැහැ. මෙතනින් උඩින් කීබෝඩ් එකේ උඩින්ම මේ ඉමෝජිස් ලබා ගන්න පුළුවන්. මම මේක පාසල් ෆීචර් එකක් කියන මම මේක ටික් එක දා ගන්නවා. ඊට පස්සේ නම්බර් රෝ කියන්නේ කීබෝඩ් එකේ උඩින් ඔයාට නම්බර්ස් ටික පේජ් එකට හදා ගන්න පුළුවන්. වෙනම ගිහලා බලා ගන්න ඕනේ නැහැ. ඒකින්ද මම මෙතනට ටික් එක දාන්නම්. ඊට පස්සේ මෙතන pop up on previous කියලා තියෙනවා. මේ කියන්නේ ඔයා කී එක ටච් කරනකොට ඒක pop up වෙලා පෙන්නන්න ඕනේ. ඒකට මම කැමති නෑ. ඊට පස්සේ vibrate on previous කියලා තියෙනවා. මේක ඔයා කී ටයිපින් කරනකොට කී එක ප්‍රෙස් කරනකොට ඒක vibrate වෙන්න හදන්න ඕනේ. මම මේකට ටික් එක දාගන්න ඉන්නේ. ඔයා කැමති නම් ඒක බලලා දාගන්න. හරි. ඊට පස්සේ අපි යමු මේ keyboard එකේ typing වලට. ඔයාලට පේන්නේ මේ විදිහට උඩින් emoji roll එකක් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ තියෙන number roll එක. මේ custom emoji කියන බටන් එක මම ක්ලික් කරනවා. ක්ලික් කළාට පස්සේ ඔයාලට මෙතන එකේ emoji packs බලා ගන්න පුළුවන්. ඔයා කැමති emoji pack එක මෙතන download කරගන්න පුළුවන්. ඔයා කැමති emoji pack එක උඩින් ක්ලික් කරලා download කියලා දුන්නාට පස්සේ ඔයාලට emoji pack එක download කරගන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක මොනවා හරි ඉගෙන ගන්න නැති කියලා. එහෙමනම් තවත් යාළුවෝ දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක like එකක් දාන්න, comment එකක් දාන්න. තවත් වීඩියෝ එකක් බලන්න ඕගොල්ලන්ට සුබ දවසක්.